කොහොමද යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද folder එකක් hide කරන්න කියලා. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලා ඉස්සරහ මේ විදියට folder එකක් ඔයාලට අහගන්න ඕනි folder එකක් ගන්න ඕනි. මම මේ විදියට මම දැන් මෙතන folder එකක් නැතිඳ මම මේ විදියට folder එකක් ගන්නවා. මේ විදියට folder එකක් අරගෙන ඉවර වෙලා ඒ folder එක උඩට ගිහිල්ලා right click කරන්න. right click කරපුවාම මෙන්න මේ වගේ menu එකක් කරනවා. ඒක යට තියෙනවා properties කියලා. ඒක ඔබන්ට ඒක ඔබලා ඉවර වෙලා මෙතන තියෙනවා generate කියන tab එකේ තියෙනවා hide කියලා. ඒක ඔබන්ට ඔබලා ඉවර වෙලා මෙතන apply දීලා okay කරන්න. ඔයාලට පේන අපේ folder එක hide වුණා. හොඳයි. එහෙනම් අපි කොහොමද කියලා බලමු මේ folder එක ආපහු ගන්නෙ. හොඳයි. ඔයාලා ඉස්සරෝ මේක කරන්න යන්න ඕනේ control panel එකට. මම මේක control panel එකට යනවා. ඔය ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන view by කියලා එකේ මෙන්න මේක ක්ලික් කරලා ඔයාලා category තිබ්බොත් මේ large icon එක දෙන්න. එහෙම දීලා ඉවර වෙලා මෙතන තියෙනවා folder option කියලා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට එකක් open වෙනවා. මේකේ තියෙනවා view කියලා tab එක. ඒකට ගිහිල්ලා මෙතන තියෙනවා show hide files folder and drives කියලා. ඒක ටික් එක දෙන්න. ඒකට ටික් එක දීලා apply okay කරන්න. ඔයාලට පේනවා මේ තියෙන අපේ folder එක. ඔයාලට පේනවා මේ folder එක නිකන් shadow වගේ තියෙන්නේ, නිකන් හෙවණැල්ලක් වගේ තියෙන්නේ. කොහොමද අපි බලමු මේක clear එකට ගන්න. ඔයාලා ඉස්සර මෙන්න මේ folder එක උඩට ගිහලා right click කරන්න. right click කරලා මේ වගේ කලින් වගේ menu එකක් වැටෙනවා. ඒක යට තියෙනවා properties කියලා. ඒක දෙන්න. ඒක දීලා ඉවර වෙලා මෙන්න මේ වගේ generate කියන tab එකේ මේ අපි දාපු hide කියන ටික එක අයින් කරගන්න. එම අයින් කරගෙන ඉවර වෙලා මෙතන යට තියෙනවා apply okay දෙන්න. ඔයාලට පේනවා අපේ folder එකට කලින් තිබ්බා වගේම clear එකට ආවා. හොඳයි. මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතෙක් ඔයාලට සුබ දවසක්.